ලංකාවේ ඉංග්‍රීසි වචනයක්වත් කතා කරන්න බැරි ජනාධිපති කෙනෙක් හිටියා කියලා ඔයා දන්නවද? ඒ කවුද කියලා ඔයාට හිතා ගන්න පුළුවන්ද? නෑ. ඔයා හිතපු කෙනා වැරදි. මොකද ඉංග්‍රීසි වචනයක්වත් කතා කරන්න බැරි කිසිම ජනාධිපති කෙනෙක් මේ ලංකාවේ ඉඳලා නෑ. ඕනම කෙනෙක්ට පොඩ්ඩක් හරි ඉංග්‍රීසි අනිවාර්යෙන්ම කතා කරන්න පුළුවන්. ඒත් ලස්සනට කතා කරන්න බැරි හේතුව පුහුණුව නැතිකම. මම ජනාධිපති කෙනෙක්ට විතරක් නෙවෙයි ඕනෑම කෙනෙක්ට මාස දෙකෙන් ලස්සනටම ඉංග්‍රීසි කතා කරනවා කිව්වොත් ඔයා විශ්වාස කරනවද? සෙනසුරාදා ඉරිදා දවස් දෙකේම උගන්නලා බදාදා ස්පීකින් ප්‍රැක්ටිස් කරලා එවලේ කරන වැරදි එවලෙම හදලා දෙන ක්ලාස් එකක් ඔයා මීට කලින් දැකලා තියෙනවද? මේ ඔක්කොම මාස දෙකෙන් කරලා වතුර වගේ ඉංග්‍රීසිත් කතා කරවලා මීට වඩා වැඩ ගොඩක් කරන කෝස් එකක් දැක්කොත් වහාම අටපට්ටමට කියන්ටත් අමතක කරන්ට එපා. හැබැයි පොඩි පරහක් තියෙනවා. මාස දෙකකට පස්සේ සිංහල අමතක වුණොත් ඒකට අපි වග කියන්නේ නෑ. ඔක්කොමත් හරි. මේ අත්දැකීම ලබා ගන්න නම් මේ මාසේ 18 වෙනිදා අපි පටන් ගන්න අලුත්ම සුපිරි කෝස් එකට ඔයාට ජොයින් වෙන්නම වෙනවා. විකාර මාස දෙකෙන් මෙච්චර හොඳට ඉංග්‍රීසි කතා කරවන්න පුළුවන්ද? මොකද අනේ බැරි? කෝස් එකට ජොයින් වෙන්න 074 41 21 555ට කතා කරන්න. එහෙම නැත්නම් පහත බටන් එක ක්ලික් කරලා අපිට කෝල් කරන්න. වගකීමෙන් කියන්නේ. යුගයේ ඉංග්ලිෂ් බ්‍රෑන්ඩ් එක ඇන්ඩ්‍රු අමරසිංහ.